අයිබෝවන් අපි ඉන්නේ නවසීලන්තයේ ඕක්ලන්ඩ් නුවර අපි අද පෙන්වන්න යනවා මෝටර රථවල උපකරණ උපාංග අපිටම ගලවගෙන යන්න පුළුවන් අපිටම ගලව ගන්න පුළුවන් ස්ථානයකට යන්න. එතකොට මේ ස්ථානයට කියනවා පික් පාට් කියලාත්. තමන් කැමති වාහනයකට ගිහිල්ලා තමන් කැමති තමන්ගේ වාහනයට අවශ්‍ය උපකරණය කොටස ගලව ගන්න පුළුවන්. එතකොට එතෙන්ට යන්න තියෙන කිට්ටු තරකට තමයි අපි දැන් මේ ඇවිල්ලා නැවතලා ඉන්නේ. දැන් අපි මේ පැත්තට ගියොත් එහෙම මෙතන තියෙන මොහොත මෙතනින් එහාට යන්න බෑ. එහෙනම් අපි යන්න ඕනේ මෙන්න මේ පාර්ලිමේන්තුවෙන් එගොඩ වෙලා එහා පැත්තට. ලෝකේ විවිධ ක්‍රමවලින් අපිට අවශ්‍ය වාහන වල අමතර කොටස් ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. එකෙන් ලෝකේ සමහර රටවල ජනප්‍රිය වෙච්ච ක්‍රමයක් තමයි මේ තමන් විසින්ම ගිහිල්ලා අපේ වාහනේට ඕන කොටස අපිම ගලවගෙන එන එක. ඒකට කියනවා self picked car parts කියලා. ඒතර මේ නවසීලන්තයේ තියෙනවා ඒ වගේ වාහන අමතර කොටස් ගන්න පුළුවන්. තමන්ටම ගිහිල්ලා අමතර කොටස් ගන්න පුළුවන් ආයතන කීපයක්. ඕක්ලන්ඩ් නගරයේ තියෙනවා ඒ වගේ ඒවා මම හිතන්නේ 6ක් 7ක් විතර වගේ. ඒතර අපි දැන් ඉන්නේ ඒ වගේ එක භූමියක ඕක්ලන්ඩ් නගරය ඇතුලේ ඔනිහංග නගරයේ තියෙන ආයතනයක zebra pick apart කියලා තමයි මේකට කියන්නේ. ඒතර මම අද ඔයගලන්ට පෙන්වන්න යනවා තමන්ගේ මෝටර රථයට සමහරට ලොකු කැලලක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලේසියෙන් ගන්න පුළුවන් කැලලක් වෙන්න පුළුවන්. මේ කොහොමද අපි මේ ආයතනය ඇතුළට ඇවිල්ලා තෝරගන්නේ කියන එක. එතකොට ඒකේ තියෙන වාසිය තමයි අපි අර පැරණි ක්‍රමයට අමතර කොටස් ගන්න ගියොත් එහෙම ඒකට ගෙවන මුදල හුඟක් වැඩි. නමුත් මේ වගේ තැනක උදාහරණයක් අපි පිට ඩොලර් 100ක් ගෙවන කෑල්ලකට අපිට ඩොලර් 20කට ගන්න පුළුවන් වෙන අවස්ථාවක් තියෙනවා. ඒක නිසා අපිට වෙලාව තියෙනවා නම් අපේ ළඟ කැමැත්ත තියෙනවා නම් ඇවිල්ලා මේ තමන්ගේ අත් දෙකෙන්ම කෑලි ගලව ගන්න මේ හොඳ විනෝදාංශයක් මේක. සෙනසුරාදා දවසක වගේ ඇවිල්ලා තමන් හෝ තමන්ගේ යාළුවෙකුට අවශ්‍ය මෝටර අමතර කොටස් ගලව ගන්න පුළුවන්. එතකොට දැන් මම මේ ඉන්න තැන තියෙන්නේ වැඩිපුරම තියෙන්නේ මෙතන Suzuki Swift car. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා Suzuki Swift car මම හිතන්නේ 15කට වැඩිය නවත්තලා. දැන් මේ පේනවා මේ පැත්තේ මේකේ මේ ඉස්සරහා සම්පූර්ණයෙන්ම ගලවලා අයින් කරලා තියෙනවා. මේ කැලේ ටික ඔක්කොම ගලවගෙන ගිහලා මොකද Suzuki Swift වල තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි අර සේෆ්ටි රේටින් එක අඩු නිසා මේ අනතුරු වෙනවා වැඩි. ඉතින් ඒකෙනුත් Suzuki Swift බහුතරයක අනතුරු වෙලා තියෙන ඉස්සරහා. දැන් මේ කාර් එකේ ඉස්සරහා ටික ඔක්කොම ගලවලා. ඊළඟට මේ තියෙන තවත් ඒ જાති එකක්. මේ අනතුරු වෙච්ච Suzuki Swift එකක්. ඒතර මෙතන තියෙන තරමක් තියෙන්නේ මේ කාර්. අපි පොඩ්ඩක් ඇවිදලා බලමු. එතන මේක තරමක් විශේෂ අවස්ථාවක්. මේ බඳේ කොටස් විදුලි කියතකින් කපලා අරන් තියෙනවා. මේ තියෙන්නේ මේ තියෙන්නේ මේ එහෙම කපලා ගත්ත තැන්. එතකොට මේකේ මේ මෙතන නීතියක් තියෙනවා. මේ වගේ කැපෙන තැන් තිබුණොත් එහෙම ඒවා අර හොඳට පේන වර්ණයකින් වර්ණ කරලා තියන්න ඕනේ. එතකොට කවුරුවත් මෙතෙන්ට අත තියන්නේ නැහැ. ඉතින් දැන් මේ තියෙන්නේ මේ Suzuki Swift එකේ පිටිපස්සේ එක පැනල් එකක් කපලා අයින් කරලා තියෙනවා. මොකද ඒ අනතුරටපත් වෙච්ච වාහනයකට ඒක අවශ්‍ය වෙලා තියෙනවා. ඒතර මේ වගේ එකක් කපන්න
ඒ විශේෂිත ආයුධ තියෙනවා. මම වෙලාවක පෙන්නන්නම්. විදුලි කියතකින් තමයි මේක කපන්නේ. ඉතා ජනප්‍රිය අනතුරක්. මේක බොහෝ දුරට වෙන්නේ මේ කාර් එක ගිහිල්ලා ඉස්සරහා තියෙන කාර් එකේ හැපෙනවා. ඒ කාර් එක නවත්තලා තිබුණා. මෙයා ඒක දැක්කේ නැහැ. ඒක ටෙලිෆෝන් එකේ ඉන්නේ. ඒ කාර් එක ගිහිල්ලා හැපෙනවා. දැන් මෙහෙම අනතුරක් වුණාට පස්සේ දැන් මේ ඉස්සරහා බම්පර් එක තියෙනවා. ප්ලාස්ටික් බම්පර් එක. ඒකත් තෙල්ලා තියෙන්නේ. නමුත් මෙන්න මේ හානිය අපිට පිටට පේන්නේ නැහැ. ඒතර කාර් එකෙන් පිටින් බැලුවම හිතන්නේ අයියෝ මේකේ ඉස්සරහා බම්පර් එක විතරයි කැඩලා තියෙන්නේ. අපිට මේ ඉස්සරහා මේක මාරු කළාම වැඩේ හරි කියලා. ඒතර නමුත් ඒ බම්පර් එක ගැලුවට පස්සේ තියෙන මේ ඩැමේජ් එක තමයි මේ පෙන්ලා තියෙන්නේ. මෙන්න මේ පැනල් එක සම්පූර්ණයෙන්ම ඇද වෙලා තිනවා. ඊට පස්සේ ඊට ඇතුලෙන් තියෙන්නේ වායු සමීකරණයේ තියෙන කන්ඩෙන්සර් එක. ඒක සම්පූර්ණයෙන්ම හානි වෙලා තියෙනවා. ඒකට ඇතුලෙන් තියෙන රේඩියේටර් එක ඒකත් හානි වෙලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන රේඩියේටර් සපෝට් පැනල් එක ඒකත් ඇද වෙලා තියෙනවා. ඒතකොට සමහර ඒවා මේ චැසි එකේ ෆ්‍රන්ට් චැසි ක්‍රොස් මෙම්බර් එක මේකත් ඇද වෙනවා. හොඳ වෙලාවට මේක ඇද වෙලා නැහැ. ඒතකොට ඒ වගේ විශාල හානියක් සිද්ධ වෙනවා මේ පොඩි අනතුරකින් ඉස්සරහා වාහනයත් එක්ක හැපෙන. ඉතින් ඕක පේන්නේ නැහැ මේ ඉස්සරහා බම්පර් එකයි ඊට උඩ තියෙන ග්‍රිල් එකයි ඒවා තියෙනකොට මේ හෙඩ්ලයිට්ස් ඒවා ගලවලා අයින් කළාට පස්සේ මෙන්න මේ වගේ තියෙනවා. ඒතර මේ වගේ අනතුරකටපත් වෙච්ච වාහනයක් නව ශ්‍රීලන්තයේදී නැවත අලුත් වැඩියක් කරන්නේ බොහොම අඩුවෙන්. මොකද මේකට යන වියදම හුඟක් වැඩි. ඒක නිසා මේ වාහනේ ධාවනයෙන් ඉවත් කරනවා. ඒ ඉන්ෂුරන්ස් කරලා තියෙන වාහනයක් නම් ඒක අපි ඒකට කියනවා රයිට් ඔෆ් කියලා. මේ වාහනේ කෙලිම අයින් කළා ඒ හිමිකරුට ඒ වාහනේ වටිනාකම ගෙවනවා. හරි අපි දැන් මේකේ ඇතුල් පැත්තට යනවා. මේකේ ඇතුලේ වටිනාකම තියෙන්නේ වැස්ස දවසක එහෙම නැත්නම් හීතල දවසක. මේ ඉතල කරදරයක් නැතුව වාහන අපිට අවශ්‍ය බඩු හොයාගන්න පුළුවන්. මොකද දෙමින් නැති නිසා ඇතුළ. ටිකක් අඳුරුයි මම හිතනවා අපිව පේයි කියලා හොඳට. මේක ඇතුලේ මේ පැත්ත තියෙන්නේ Honda. මේ පැත්තේ තියෙන්නේ Subaru. ඒතර මේ පැත්තේ තියෙනවා Toyota වාහන ඔක්කොම. ඒකට මම ඉස්සෙල්ලාම Toyota තියෙන පැත්තට එක්කගෙන යන්න මොකද ඒක මොකද ජනප්‍රිය නිසා. තුනේ Toyota Corolla කාර් එකක් නව ශ්‍රීලන්තයේ බොහොම ජනප්‍රිය මේ වාහනේ තාමත් මේ තියෙනවා හරියට. මේක තරම ජනප්‍රිය වාහනයක් Toyota Altis. පේනවා මේ කාර් එකේ නම් සෑහෙන කෑලි ගොඩක් ගලවලා තියෙනවා. මේ එන්ජින් එක ඒ යුගයේ හදපු තරමක් සංකීර්ණ එන්ජින් එකක්. VVTi variable valve timing තියෙන එකේ තියෙන ඉතා වැදගත් කොටස් කීපයක් මේකෙන් ගලවගෙන ගිහිල්ලා. ඉතින් මේ වගේ කොටස් මේ වගේ කෑලි අපි දැන් වාහන වෙනම ගලවන එක්කෙනෙක්ගෙන් ගන්නකොත් එහෙම ලොකු ගාණක් වෙනවා. 12000කට කිට්ටු ගාණක් වෙනවා. මේ පැත්තේ තියෙන Toyota Camry මම ගන්නවා. 2003 Toyota Camry එකක්. බොහෝ කාලයකට කලින් නව ශ්‍රීලන්තයේ ටැක්සි වලට පාවිච්චි කරේ වැඩිපුර මේ මෝටර රථය. ඉතින් මේ
පැත්තේ එළිය තියෙනවා ඔස්ට්‍රේලියාවේ නවසීලන්තයේ වඩා ජනප්‍රියම මොටර් වර්ගයක් හෝල්ඩන්. අපි දැන් ඉන්නේ හෝල්ඩන් කාර් තියෙන ප්‍රදේශයේ. හෝල්ඩන් කමොඩෝ කියන මොඩල් එක ගාක් ජනප්‍රිය මාදිලියක් නවසීලන්තයේ ඕස්ට්‍රේලියාවේ මේ තියෙන්නේ ඒකේ ස්ටේෂන් වැගන් එක. මේ තියෙන හෝල්ඩන් V6 එන්ජින් එකක්. මේක හුඟක්ම නවීන තාක්ෂණයත් එක්ක හදපු එන්ජින් එකක්. SV6 කියලා අපි කියනවා මේකට. මෙතන තමයි Mitsubishi වාහන තියෙන්නේ. Mitsubishi Colt තියෙනවා ගොඩක් මෙතන. මේ Mitsubishi Colt 2005 2007 වගේ 2008 හුඟක් ජනප්‍රිය වෙලා තිබුණා නවසීලන්තයේ. මේ තියෙන්නේ පරණ Mitsubishi එකක්. මේ ඇතුලේ තියෙනවා තව ගොඩක් Mitsubishi වාහන. මේ තියෙන්නේ Mitsubishi Lancer. Mitsubishi Galant. මේ තියෙන්නේ Mitsubishi Diamante ආරක. හුඟක් සැප පහසු ලොකු වාහනයක්. V6 එන්ජින් එකක් තියෙන පෙට්‍රල්. මේ තියෙන්නේ 2008 හදපු Honda Civic hybrid කාර් එකක්. මේ hybrid unit එන්ජින් එකේ තියෙන hybrid unit එකේ කැලි ටික තාම එහෙම්ම තියෙනවා, කවුරුත් ගල්ලා නැහැ. හුඟක් වටින බඩු තියෙනවා මෙතන. Subaru B4 Legacy එකක් හුඟක් ජනප්‍රිය වුණ කාලයක්. twin turbo engine එක තියෙන එකක්. මේ තියෙන ඊට පස්සේ ආපු Subaru එක. අපි දැන් ඉන්නේ මේ යුරෝපීය වාහන තියෙන තැනක. මේ පැත්තේ තියෙනවා Volkswagen VW. මේ පැත්තේ තියෙන වැඩිපුරම BMW. අපි යම් බලන්න BMW කියන පැත්තට. බොහොම වටින BMW එන්ජින් එකක්. හැබැයි කෑලි ගොඩක්ම ගලවගෙන ගිහලා ඒකෙන් නම් හැබැයි. BMW පොඩි කාර් එකක් මේක 116i. හැබැයි එන්ජින් එක නම් ගලවගෙන ගිහිල්ලා මේකේ 2010 Volkswagen කාර් එකක්. ඒකෙත් මොකක්ද දෙනවා සම්පූර්ණම එන්ජින් එකයි රනින් ගියර් සම්පූර්ණයෙන්ම ගලවගෙන ගිහිල්ලා මොකුත්ම නැහැ. Ford Falcon කාර් එකක්. කවුරු හරි මේ තියෙන පිටිපස්සේ සස්පෙන්ෂන් එක. කවුරු හරි සම්පූර්ණයෙන්ම මේ සස්පෙන්ෂන් එක වාහනයෙන් ගලවලා අයින් කළා. හැබැයි ඒක එහෙම දාලා ගිහිල්ලා. සමහර විට මේකේ වැරදි කෑල්ලක් වෙන්න ඇති, ඒගොල්ලෝගේ වාහනේට ගැලපෙන්නේ නැති. ඉතින් මේ කෑල් ටික ඔක්කොම ගැලුවට තමයි ආ දැකලා තින්නේ මේකේ වැරදි එකක් කියලා. එහෙම නැත්නම් මේක දෝෂ සහිත එකක් කියලා. ඉතින් ඒක නම් ඉතින් මොකක් කාලේ නාස්ති කිරේ. මොකද මේ ටික ගලව ගන්න ටිකක් වෙලා යනවා. Nissan car තමයි අපි ඉන්න හරිය දැන් තියෙන්නේ කොට. මේ Nissan Primera එක ධර්මයක් පරණ එකක්. 1993 Nissan Primera එකක්. එතකොට මේවා නම් දැන් හුඟක් අඩුයි පාරවල් වල දකින්න තියෙනවා. මේ වගේ වාහන වුණත් බඩු අපිට හොයාගන්න පුළුවන්. මේ ආයතනේ අපි ටිකක් ඉස්සරහට ඇවිදගෙන යමු. Nissan Note හුඟක් ජනප්‍රිය වෙලා තිබුණා. මේ Nissan Pulsar එක මේ Nissan Pulsar එක New Zealand new. ඒ කියන්නේ නවසීලන්තයට brand new ගෙන අප එකක්. ඉතා හොඳ තත්ත්වයේ තියෙනවා මේ කාර් එක මෙතන. මේක මේ අනතුරකට වාජනය වෙලා ඒක නිසා තමයි මේක ධාවනයෙන් අයින් කරලා තියෙන්නේ.
මම දැන් තව එකක් පෙන්නනවා. ඊ සතියේ මම විකුණපු කාර් එකක් මේ මෙහාට. මෙන්න මේ සුදු පාට ස්කයිලයින් එක. අපි ළඟ තිබිච්ච කර්ටසි කාර් එකක්. ඒකේ පොඩි ප්‍රශ්න වගේක් ඇවිල්ලා ඒක හදනට වඩා හොඳයි විකුණලා දාන්න කියලා හිතුණා. මේක මං ගිය සතියේ තමයි මේකට විකුණේ. දැන් වෙන්න මේ කාර් එකේ මේක හරි හොඳට තිබුච්ච කාර් එකක්. දැන් නම් ඉතින් බොහොම සෞඛ්‍යයි. ඒත් ඔක්කොම ගලවලා තියෙනවා. දැන් අපි ආපු වැඩි තාම කරගන්න බැරුණානේ මං ආවේ මේ නිසන් විං රෝඩ් එක මේ අපිට මේ පිටිපස්සේ ලයිට් එකක් අවශ්‍ය වෙලා තියෙනවා. ඒකට අවශ්‍ය ආයුධ මං අරන් ඇවිල්ලා තියෙනවා. මම පෙන්නනම් අපි කොහොමද මේක ගලවන්නේ කියලා. දැන් අපි ගලවනකොට ඉතින් මේ ඩැමේජ් වෙච්ච නැති එකක් බලලා හොඳ එකක් බලලා ගලව ගන්න ඕනේ. දැන් මේක අපි අරන් ගිහලා මේ ඉස්සරහා තියෙන කවුන්ටර් එකට දුන්නාම අපි ගලවගත්ත වාහනේත් කියන්න ඕනේ මොකද්ද කියලා. ඒතර ඒගොල්ලෝ මේකේ මිල එවලෙම කියනවා. ඊට පස්සේ අපිට එතන මුදල් ගෙවලා ආපහු අරන් යන්න පුළුවන්. ඒතර අපි මේකට කැමති නැත්නම් ඒගොල්ලෝ කියන ගාණ වැඩි නම් අපිට මේකේ ඒ කවුන්ටර් එකේම තියලා යන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට ගන්නම ඕනේ නැහැ ගැලුවා කියලා. Nissan Laurel කාර් එකක් නිෂ්පාදිත වර්ෂයේ 2000. මේක ඩීසල් කාර් එකක්. ඩීසල් එන්ජින් එක තාමත් තියෙනවා මුකුත් නැතුව RD28 කියන එන්ජින් එක තමයි මේකට තියෙන්නේ. ඉතා ජනප්‍රිය එන්ජින් එකක් මුළු ලෝකෙම. RD28. ඉතින් මේ වගේ එන්ජින් එකක් අපි වාහන වල කෑලි ගලවන තැනකින් ගන්න ගියොත් එහෙම ලොකු මුදලක් වෙනවා. මොකද මේ කාර් තියෙන්නේ උගක් වෙලාවට මේ කාර් එකතු කරන අය ළඟ. එතකොට මේ එන්ජින් එක උගක් මිල අධික එන්ජින් එකක්. තාම මේකේ තියෙන කිසිම දෙයක් ප්‍රශ්නයක් නැතුව. අපි ඕන රේඩියේටර් එකත් ඇරලා බලමු කොහොමද කියලා වතුර. මේ තාම කූලන්ට් තියෙනවා ඇතුලේ හොඳට මේ කොළ පාටට. PT Cruiser Chrysler PT Cruiser එක කාර් එක ගොඩක් ලොකු වුණාට මට ඕනේ මේකේ හෝන් එක ගලව ගන්න. හොඳ වෙලාවට හෝන් එක පේන්නම තියෙනවා මෙතන. මොකද බම්පර් එක ගලවන නිසා. මේ තියෙන හෝන් එක. මොම පොඩි හෝන් එකක් තියෙනවා මේක. දැන් මේ හෝන් එකට අපි සල්ලි ගෙවන්නේ අර ඉස්සරහා තියෙන කවුන්ටර් එකට ගියාම මේකේ අපි මේ වාහනේ මොකක්ද කියලා අපි කියන්න ඕනේ. මේක PT Cruiser එකක්. ඒතර එකකින් ගලවගත්ත හෝන් එක විතර කරලා ඒගොල්ලෝ කම්පියුටරෙන් බලලා මේකේ වටිනාකම කීයද කියලා කියනවා. මම දැන් හම්බෙන්න යනවා මේ ආයතනයේ IT ප්‍රධානියත් එක්ක කතා කරන්න. වොරන් ස්ට්‍රෝං මහත්මයා. ඒකට මේ මහත්මයා අපිට කියයි කොහොමද යා මේ ව්‍යාපාරය පටන් ගත්තේ කොච්චර පරණයිද කොහොමද දාද වෙනකොට මේක කරගෙන යන්නේ කියන එක. එතකොට මේ මහත්මයා හුඟක්ම ජනප්‍රිය පුද්ගලයෙක් මේ මෝටර රථ ක්ෂේත්‍රයේ නවසීලන්තේ. ගාක් පළපුරුදු එක්කෙනෙක්. ඒ වගේම දැන් මම දැන් එයාම හම්බෙන්න යනකොට එයත් වැඩ කරනවා මේ යාඩ් එකේ. මේ බිමේ එයත් ඔය එක පිරිසුදු කරන ඒවා ඒ වගේ වැඩ කර කොට කලසමක් ඇඳගෙන වැඩ කර ඉන්නවා. ඒතර යාව එකපාරට දැක්කම අඳුරගන්න බෑ මේ ප්‍රධානියද කියන එක. නමුත් ඔයගොල්ලෝ දැක්කහම එයා ඔයගොල්ලන්ට පෙයි කොහොමද මේ මහත්තයා වැඩ කරන්නේ මෙතන කියන එක. අපි යන් බලන්න යාව හම්බෙන්නේ.
I'm with Mr. Warren Strong, who is the owner of Strong Group. So main used car suppliers of Honda, Subaru, and Isuzu. That's right. well, yeah. That's right. So Warren, so how long you have been in the business? I've been in business doing car parts for 50 years. 50 years. 50 years. Such a That's long right. time. It is a long time. That's right. So you're based in Auckland, New Zealand? We're based in Auckland. We started in Auckland, All right. Okay. but we've spread out now. We cover the North Island from from Taupo North, Yep. so all the way through there. Okay. Yeah, Okay. yeah. Mm. So what is the main supply of the cars? You buying from the auctions or buying from the? I buy some cars from auction, Okay. but I've developed a lot of contacts in 50 years, Yeah. and we buy a lot of private cars Okay. from people Oh. that are at the end of their lives. Oh. You know, they've either had an accident, a bad accident that makes them not repairable, Yeah. or they've do you blown we do up? it or something like that, and Yeah. they've become. That tends to be older cars, Yeah. and they've become uneconomical to repair. Oh. Plus, the requirements in New Zealand for the quality of repair have changed obviously over Yeah. that period of time. So now a lot of cars that used to be repairable are no longer repairable. You need to have an engineer's report, Yes. and as soon as you have to have that, the cost is too high. Our initial business, of course, was going back, was British cars. We started as a specialist dismantler of minis Oh, okay. and things like that, British Leyland Austin's. and Austins and Oh, Morrises. yeah. So as the market changed in New Zealand, Yeah. British cars became uncompetitive to bring in new, Yeah. and of course the second-hand demand dropped away. Yeah. So we had to find something else to do, Oh. and we decided to do Honda because British Leyland was the Honda agent in New Zealand in the beginning. All right. With hindsight, I should have done Toyota because that's the biggest brand. But Honda was what we decided to do, and we've managed to, although Honda only has 4% of the market in New Zealand new, there's a lot of second-hand Hondas that have come in out of Japan. Okay. So the demand's... So once the car's life finish inside the yard, like maybe can be 1 month or can be 6 months. So what This the self-service yard. Yeah, I mean self-service, has yeah. only been set up for about 5 years. So our policy on self-service is the car sits there for 2 months, 2 months. So and after 2 months it comes out because it's either got a lot sold off it, or there isn't a demand Yeah. for those parts. So we're fairly loose as to what we put in there. We'll put anything that we purchase, if we've got room, we'll put it in. Yeah. Sometimes it sits for 2 months and sells nothing. Yeah. Sometimes in 3 weeks it's down to a shell, Yeah. and of course it comes out again. So what's happened to that car? So you're going to crash it into If once that car's finished at the self-service, Yeah. it comes back through our other business, which is export parts to the rest of the world. steel. And if it's no, could be it goes to the self-service yard and the suspension's sold, but the engine isn't. Oh, okay. So there's a market for, maybe there's a market for that engine offshore, Yeah. maybe Sri Lanka, maybe anywhere, I don't Can know. be, yeah. And so we've got customers Yeah. overseas that buy parts. Alright. So they might buy little bits and pieces, or they Okay. might buy great big bits. And they buy them in bulk, and the price is very low, Yeah. but it means it's better than scrap. Yeah. So what's left after that goes to the scrap, and we've got a flattener. So we'll take the cars through. We've got a big jaw with a big grab on it, Yeah. like a man, only 10 times the size, and it can do 80 cars a day Okay. when it's running full flat out. So that is situated here. So that's situated at one of our other sites close by. Oh, okay. And they'll go in and they'll pull out all the heavy steel, which is separated. They'll pull the wiring out of it,
smash out the dash, get at the wiring, pull that out, and that's all done with this machine. You can do it manually, but in New Zealand, of course, the labour cost is so high that what we used to do manually, we can't do anymore. It's uneconomic. So it's good to use the machine. So it's best to use the machine. And of course, we do a big volume of cars, maybe 30 or 40,000 cars a year. So they don't all go through the self-service business. Some of them don't get that far because the business there is already full of cars, or we've got an export customer wants to buy quite a bit off the car, and it doesn't go that far. So. All right, that's a good information. Yeah. Great. Thank you, sir. Good. Thanks so much. You're very welcome. Great. Okay. වරන් මහත්තයා කියපු එක කතාවක් තමයි වාහනයක ගන්න පුළුවන් ගලව ගන්න පුළුවන් කොටස් ටික ගලවලා ඉවර කරගත්තට පස්සේ ඒක නැවත වෙන ආයතනයකට යවනවා කියලා ඔය ඒ ආසන්නයේම තියෙන. ඒතර එතෙන්දී කරන්නේ උදාහරණයක් ගත්තාම දැන් සස්පෙන්ෂන් පාර්ට්ස්, shock absorbers, springs, lower arms වගේ දේවල් ගලවලා ඒවත් රීසයිකල් කරන්න පුළුවන් තැන්වලට. ඒ කියන්නේ ඒව නැවත දෙවෙනි වතාවට අලුත් වැඩියා කරන්න පුළුවන් ආයතන වලට ඒ කොටස් විකුණනවා කියලා කිව්වා. ඊට පස්සේ ඉතුරු වෙන යකඩ සැකිල්ල තමයි මම දැකලා තියෙන විදිහට මීටරේ විතර වගේ යකඩ කුට්ටියකට තලලා යන්ත්‍රයක ආධාරයෙන් තලලා ඒක වෙනත් රටවල් වලට විකුණනවා යකඩ නිෂ්පාදනය කිරීම සඳහා.